අද වීඩියෝෙන් කතා කරන්නේ තමන්ගේ Gmail account එක hack වීමේ අවදානම අඩු කරගන්න පුළුවන් security එකක් ගැන. ඉතින් තමයි YouTube channel එක කරන කෙනෙක් නම් තමන්ගේ channel එක පවතින Gmail account එකක් හරහා. ඒ නිසා තමන්ගේ Gmail account එක ආරක්ෂා කරගන්න එක ඔයාට ගොඩක්ම වැදගත්. තමන් channel එකක් කරන කෙනෙක් නම් ඒ වගේම Gmail account පාවිච්චි කරලා වැඩ කරන කෙනෙක් නම්. ඉතින් ඒ වගේම තමන් channel එක කරනවා නම් තමන් මොඩයිස් වලට apply කරද්දී මේ security එක two step verification on කරන්න නැතුව apply කරන්න permission දෙන්නෙත් නැහැ. ඒ නිසා මේ security එක on කරන් ඉන්න එක ඒ දේටත් තමන්ගේ channel එකේ ආරක්ෂාවටත් ගොඩක්ම වැදගත්. එහෙමනම් ඉතින් තවත් කතා කරන්න නැතුව මේ security එක on කරගන්නේ කොහොමද කියන එක ගැන බලන්න අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් දැන් කතා කරමු තමන්ගේ Gmail account එක ආරක්ෂා කරගන්න විදිය. ඉතින් මේක තමන්ගේ PC එක එහෙම නැත්නම් කම්පියුටරේ පාවිච්චි කරලා මේ security එක on කරන්නත් පුළුවන්. ඒ වගේම තමන්ගේ phone එක පාවිච්චි කරලත් මේ security එක on කරගන්න පුළුවන්. ඉතින් ඔයා පාවිච්චි කරන්නේ PC එක නම් ඔයාට Gmail කියලා වෙනම tab එකක් ඇති. එහෙම නැත්නම් Gmail කියලා search කරලා තමන්ගේ Gmail account එක හරහා යන්න පුළුවන්. එහෙම නැත්නම් තමන්ගේ phone එක නම් තමන්ගේ ෆෝන් එකේ Gmail app එක මේ විදිහට open කරගෙන තමන්ගේ Gmail app එක හරහා යන්නත් පුළුවන්. එහෙම නැත්නම් තමන්ගේ ෆෝන් එක හරහා ෆෝන් එකේ තියෙන browser එකකින් තමන්ට මේ setting එක on කරගන්න යන්නත් පුළුවන්. හරි ඉතින් තමන්ගේ ෆෝන් එක තියෙන කෙනෙක් නම් ඔයාට ලේසිම ක්‍රමය තමයි මේ Gmail app එක හරහා යන එක. ඉතින් මේ විදිහට Gmail app එක open කරගන්න. open කරගත්තාට පස්සේ මේ යටතේ දකුණු පැත්තේ කෙළවරේ තියෙනවා තමන්ගේ YouTube channel එකක් තියෙනවා. ඒක logo එක එහෙම නැත්නම් තමන්ගේ Gmail එකේ logo එක. එතන click කරගන්න. එතන click කරාට පස්සේ මෙතනින් තමන්ගේ phone එකේ එහෙම නැත්නම් PC එකේ Gmail account කීපයක් තියෙනවා නම් ඒ දේවල් මෙතනින් පෙන්නනවා. ඉතින් මෙතනින් ඔයාලට මේ security එක on කරගන්න අවශ්‍ය වෙන Gmail account එක තෝරගන්න. තෝරගත්තාට පස්සේ නැවත සැරයක් මෙතන දකුණු පැත්තේ තියෙන logo එක click කරගන්න. එතන ක්ලික් කරාම මෙතන උඩින් පෙන්වන තමන් තෝරගත්ත Gmail එක. ඉතින් මෙතන පහලින් තියෙනවා manage your Google account කියලා තැන. ඔයා දැන් එතන ක්ලික් කරගන්න. ඉතින් තමන්ගේ ෆෝන් එකෙත් එහෙම නැත්නම් තමන්ගේ PC එකෙත් මේ විදිහට manage එක පෙන්නනවා. ඒ නිසා ඔයා දැන් එතන ක්ලික් කරගන්න. ඊට පස්සේ තමන්ගේ PC එක ගැන වෙන browser එකක් open වෙලා එහෙම නැත්නම් තමන්ගේ ෆෝන් එකෙත් වෙන browser එකක් open වෙලා මේ වගේ page එකකට එයි Google account කියලා. ඉතින් ඔයාට මේ යටතේ බලන්න පුළුවන් home, personal, data මේ වගේ දේවල් තියෙනවා. ඉතින් මේ යටතේ තියෙනවා මෙතන security කියලා තන. ඔයාගේ PC එකෙත් අනිවාර්යෙන් මෙතන වම් පැත්තේ තීරුවක් විදියට හරි එහෙම නැත්නම් උඩින් මේ විදියට හරි මේ security එක ඇති. ඒ නිසා අනිවාර්යෙන් එතන දැන් click කරගන්න. ඊට පස්සේ මේ යටතේ පොඩ්ඩක් පහළට එන්න. පහළට ආවට පස්සේ මෙතන තියෙනවා sign in to Google කියලා තැනක්. ඉතින් මේ යටතේ තියෙනවා two step verification කියලා තැනක්. ඉතින් මේක මගේ දැනට off වෙලා තියෙනවා. ඉතින් මේක තමයි අපි on කරගන්න අවශ්‍ය වෙන security එක. ඒ නිසා ඔයා දැන් මේ two step verification කියන තැන click කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේ වගේ තැනකට එනවා. ඉතින් මේ යටතේ තියෙනවා two step verification කියලා. ඉතින් මේ security එකේ මොන වගේ දෙයක්ද වෙන්නේ කියලා. ඉතින් ඔයාලට මේක තේරුම් ගන්න පුළුවන් නම් ඔයාට මේ දේවල් බලලා කියවලා බලලා තේරුම් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මම මේ security එක on කරගෙන අවසානට මේකෙන් වෙන දේ ගැන කතා කරන්න. හරි ඉතින් මේ විදිහට මේ වගේ තැනකට ආවනම් ඔයා two step verification click කරගෙන මේ යටතේ තියෙනවා පහළ දකුණු පැත්තේ කෙළවරේ get started කියලා නිල් පාටින් තැන. ඔයා දැන් එතන click කරගන්න ඕනේ. ඊට පස්සේ තමන්ගේ Gmail account එකේ password එක ගහන්න වෙනවා. ඉතින් මෙතනින් ඔයාගේ Gmail account එකේ password එක නිවැරදිව type කරගන්න. password එක type කරගෙන මෙතන දකුණු පැත්තේ පහළින් තියෙන next එක click කරගන්න. password එක ගහගෙන next එක click කරගත්තට පස්සේ මේ වගේ තැනකට ආයෙත් සැරයක් එනවා. ඉතින් මෙයාට තේ පහළින් තියෙනවා continue කියලා නිල් පාටින් තැන. එතන click කරන්න. continue click කරාම මෙයාට තේ තියෙනවා තමන්ගේ ෆෝන් නම් දෙකක් ටයිප් කරගන්න.
ඉතින් මෙතන ඔයා කලින් Gmail account එකට ෆෝන් නම්බරයක් ඇඩ් කරලා තිබ්බනම් ඒ ෆෝන් නම්බරේ මෙතන ඔටෝම සිලෙක්ට් වෙලා තියෙයි. එහෙම නැත්නම් ඇඩ් කරලා තිබ්බේ නැත්නම් ටයිප් කරගන්න ඇති. ඉතින් ඔයාට ඒ ෆෝන් නම්බර එක අවශ්‍ය නැත්නම් ඒ ෆෝන් නම්බර එක රිමූව් කරලා ඔයාට වෙනම ෆෝන් නම්බර එකක් ඇතුළත් කරගන්නත් පුළුවන්. ඉතින් මේක ඔයාලන් අනිවාර්යෙන් පාවිච්චි කරන ඔයාලඟ දිගටම තියෙයි කියලා හිතන ෆෝන් නම්බරයක් අනිවාර්යෙන්ම ටයිප් කරගන්න. මේ සිකියුරිටි එකේදී මේ ෆෝන් නම්බර එක ගොඩක්ම වැදගත් වෙන නිසා. ඒ නිසා මෙතන තමන්ගේ රට සිලෙක්ට් වෙලා ඇති ශ්‍රී ලංකා කියලා. ඉතින් මෙතන හිස් කොටුවක් තියෙන එතන ක්ලික් කරගෙන තමන්ගේ ෆෝන් නම්බර එක ටයිප් කරගන්න. ටයිප් කරගෙන මෙතන පහලින් අහනවා how do want to get code කියලා. ඒ කියන්නේ තමන්ට මේ කෝඩ් එක එන්න ඕනේ. ඒකෙන් කෝඩ් එකක් එන්නේ. මේ කෝඩ් එක එන්න ඕනේ මැසේජ් එකකින්ද ෆෝන් කෝල් එකකින්ද කියලා තමයි මෙතනින් අහන්නේ. ඉතින් මෙතනින් ඔයාට ටෙස්ට් මැසේජ් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට කෝල් එකකින් ආවොත් එහෙම මේ කෝඩ් එක තේරුම් ගන්න ගොඩක් අපහසු වෙයි. ඒ නිසා මෙතන ටෙස්ට් කෝඩ් එහෙම නැත්නම් ටෙස්ට් මැසේජ් දෙන්න පුළුවන්. එහෙම දීලා මෙතන ආයතනයක් තියෙනවා send කියලා නිල් පාටින් තන. එතන ක්ලික් කරන්න. එතන ක්ලික් කරාම තමන් දුන්න ෆෝන් නම්බර් එකට අංක 6ක වගේ කෝඩ් එකක් එනවා. ඉතින් මේ කෝඩ් එක මෙතන enter the code කියන තැන නිවැරදිව ටයිප් කරගන්න ඕනේ. හරි ඉතින් ඔයාට ආපු කෝඩ් එක නිවැරදිව ටයිප් කරගෙන මෙතන තියෙනවා ආයතනයක් next කියලා තන නිල් පාටි. එතන ක්ලික් කරගන්න. එතන ක්ලික් කරගත්තාම අවසාන ස්ටෙප් එකේදී අපිට මේක on කරගන්න කියලා turn on කියලා ඔප්ෂන් එකක් ඕපන් වෙනවා. ඉතින් මෙතන ක්ලික් කරගෙන මේ සිකියුරිටි එක on කරගන්න. මේ විදිහට on කරගන්න. ඊට පස්සේ අපිට මේ සිකියුරිටි එක ඔටෝමැටිකලි on වෙනවා. ඊට පස්සේ අපිට පෙන්වන්නේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මෙතන ඔයා අනිවාර්යයෙන්ම කියන්නේ ගොඩක් දුරට මේකේ මතක තියාගත්තොත් ගොඩක් හොඳයි තමන්ගේ Gmail account එකට log වෙද්දී. ඉතින් මෙතන ඔයා turn on ක්ලික් කරගත්තාම මේ වගේ page එකක් open වෙයි. ඉතින් මෙතන තියෙනවා backup codes කියලා තැන. මෙතන තියෙනවා set up කියලා තැන. එතන ක්ලික් කරගන්න. හරි ඊට පස්සේ save your backup codes කියලා මේ වගේ තැනකට එයි. ඉතින් මෙතන තියෙනවා අංක 8 බැගින් තියෙන backup code 10ක්. ඉතින් මේවා Tamanට වැදගත් වෙන්නේ බැරි වෙලාවත් Taman දුන්න ෆෝන් නම්බර් එක නැති වුණොත් එහෙම නැත්නම් අමතක වුණොත් ඉතින් Tamanගේ device එකේ නම්බර් එක නැත්නම් Tamanගේ Gmail account එකට log වෙන්න මෙතන තියෙන backup code Tamanට අවශ්‍ය වෙනවා. ඒ නිසා මෙතන තියෙන කෝඩ් වලින් එකක් හරි දෙකක් හරි මතක තියාගෙන ඉන්න එක එහෙම නැත්නම් ලියලා තියාගෙන ඉන්න එක ඔයාට ඔයාගේ Gmail account එකට log වෙද්දී ගොඩක්ම වැදගත් වෙයි මේ backup code පාවිච්චි කරන එක. ඒ වගේම මෙතනින් පහළට ගියාම ඔයාට අවශ්‍ය නම් මේක get new code දීලා අප්ඩේට් කරගෙන ඔයාට ලේසි code ටිකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට අවශ්‍ය නම් මේක download කරගන්න පුළුවන් print එකක් ගන්නත් පුළුවන්. ඒ නිසා ඔයා මේ backup code ගැනත් අවධානය යොමු කරන්න මේ විදිහට ඔයා මේ security එක on කරා නම්. හරි ඉතින් මම මේකෙන් back වෙන්න. ඉතින් දැන් අපි කතා කරමු මේ security setting එක මොකද්ද මේක වැඩ කරන හැටි. ඉතින් මේක තමයි two step verification කියන්නේ. ඉතින් මේ security setting එක වැඩ කරන්නේ ඔයාට මතක ඇති කලින් අපි phone number එකක් දීලා ඒකට එන code එක type කරලා තමන් මේ security එක on කරගත්තා. ඉතින් ඒ විදිහට තමයි මේ security එක වැඩ කරන්නේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට බැරි වෙලා හරි ඔයාගේ Gmail account එක ඔයාගේ password එක ඔයාගේ යාළුවෙක් දන්නවනම් බැරි වෙලා හරි එයාගේ device එකකින් ඒ කෙනා log වෙන්න යනවා. ඒ කියන්නේ hack වීමක් වෙන්න යනවනම් බැරි වෙලාවත් ඔයාගේ Gmail account එක password එක එයාගේ device එක computer එකේ වෙන්න පුළුවන් phone එකේ වෙන්න පුළුවන්. Gmail account එක password එක ගහලා යද්දි password එක ගහලා ඊළඟ පියවරේදී මේ setting එක two step verification වැඩ කරනවා. ඒ කියන්නේ ඔයා දුන්න phone number එකට අංක 6ක කෝඩ් එකක් එනවා. ඉතින් ඒ කෝඩ් එක ටයිප් කරන්න නැතුව ඒ කෙනාට ඔයාගේ Gmail account එකට log වෙන්න බෑ. ඒ කියන්නේ ඔයා දුන්න phone number එකට ඔයා ළඟ තියෙන phone number එකට තමයි මේ කෝඩ් එක එන්නේ. ඒ නිසා ඔයාගේ අවසරයකින් තොරව ඒ කෙනාට ඔයාගේ Gmail account එකට log වෙන්න බෑ. ඉතින් ඔයාට මේක ලේසියෙන්ම මේ වැඩ කරනවාද මේ setting එක වැඩ කරනවාද කියලා අත්හදා බලන්න පුළුවන්.
ඔයාගේ තියෙන වෙන ඩිවයිස් එකක් තියෙනවා නම් ඒ ඩිවයිස් එකේ ඔයාගේ Gmail එක ගහලා අත්හදා බලන්න පුළුවන් මේ 2 step verification එක වැඩ කරනවාද කියලා. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලට ප්‍රශ්නයක් තිබ්බනම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක YouTube channel එකක් කරන, ඒ වගේම Gmail account පාවිච්චි කරලා business කරන ඔයාගේ යාළුවන්ටත් දැනගන්න පුළුවන් තරම් share කරන්න. එහෙමනම් ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් හමුවෙනතුරු ගිහින් එන්න. ඔයාලට සුබ අනාගතයක් ජය වේවා.